සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. අදත් My Home online shop එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අදත් අලුත් අයිටම් ගොඩක් අරන් ආවා. අපි බලමු මොනවද අරන් ආව අයිටම් කියලා. ඉතින් අපේ ස්ටොක් එකට ආව තවත් අලුත් අයිටම් එකක් තමයි මේ ඉලෙක්ට්‍රික් කුකින් පොට් එක. මේක දෙන්නෙක් වගේ ඉන්න තැනකට කෑම හදාගන්න ගොඩක් පහසුයි. ඒ වගේම බෝඩින් වෙලා ඉන්න කෙනෙකුට කෑම හදාගන්නත් ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. මෙන්න මේ වගේ නන් ස්ටික් කෝටින් එකක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් ඔයාලට මේකේ බත් වගේම ව්‍යංජන වර්ගත් හදාගන්න පුළුවන්. ඒ වගේම මස් මාළු වගේ දේවල් උයා ගන්නත් පුළුවන්. බිත්තර ඔම්ලට් එකක් දාගන්නත් පුළුවන්. මෙන්න මේ වගේ පොඩි ස්ටීම් එකක් එනවා. මේ වගේ ලස්සන ලිඩ් එකකුත් එනවා මේකේ. ඉතින් මේක ඔටෝ ඔෆ් වෙන්නේ නැහැ. ඉතින් අපිට ඒක බලලා තමයි ඔෆ් කරගන්න වෙන්නේ. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 2200යි. ඉතින් මේකත් අපේ ස්ටොක් එකට ආව අලුත් කුකින් පොට් එකක්. අර වගේම මේ කුකින් පොට් එකත් අපිට ව්‍යංජන, ඒ වගේම බත් උයා ගන්න, මස් මාළු හදාගන්න, ඒ වගේම බිත්තර ඔම්ලට් වගේ දේවල් දාගන්න පුළුවන්. මේක නම් ස්ටේන්ලස් ස්ටීල් වලින් තමයි එන්නේ. මේ වගේ හැන්ඩල් එකක් තියෙනවා මේකටත්. ඉතින් පින්ක් කලර් වගේම බ්ලූ කලර් වලින් අපෙන් මිලදී ගන්න පුළුවන්. මේකේ මිල වෙන්නේ රුපියල් 2200යි. මේ තියෙන්නේ අපේ ස්ටොක් එකට ආව අලුත් අයිටම් එක තමයි කිචන් වෙයාර් සෙට් එක. මේකට ඔක්කොම අයිටම් 19ක් එනවා. මේ කිචන් වෙයාර් සෙට් එකට ස්පූන් සෙට් එකක්, ඒ වගේම නයිෆ් සෙට් එකක්, කටින් බෝඩ් එකක්, ඒ වගේම හෝල්ඩර් එකක් එනවා. මේ විදිහට තමයි මේක එන්නේ. ඉතින් ගොඩක් අය ආසයි පින්ක් කලර්, වයිට් කලර් වගේ කලර්ස් වලට. ඉතින් අපි ළඟ පින්ක් කලර්, වයිට් කලර් කලර්ස් වලින් තමයි තියෙන්නේ. මේ වගේ බ්‍රෙඩ් කපන්න පුළුවන්, ඒ වගේම වෙජිටබල් කපන්න පුළුවන්, ෆෘට් වගේ දේවල් කපන්න පුළුවන්. නයිෆ් සෙට් එකක් එනවා. ඒ වගේම පොඩි සීසර් එකකුත් එනවා. ස්පූන් සෙට් එක මේ විදිහට තමයි එන්නේ. ලී මිටක් තියෙන රස්නයට හොඳට ඔරොත්තු දෙන්න පුළුවන් හොඳ සිලිකන් වලින් හදලා තියෙනවා. ඒ වගේම මේකට ෆුඩ් ක්ලිප් එකක්, බ්‍රෂ් එකක්, ස්පැචුලා එකක් වගේ දේවල් මේකට එනවා. ඉතින් මේකට පොඩි කටින් බෝඩ් එකක් එනවා. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 3800යි. ඉතින් ඔයාලට අපෙන් පින්ක් කලර් ඒ වගේම වයිට් කලර් වලින් මිලදී ගන්න පුළුවන්. මේ වගේ හෝල්ඩර් එකක් එනවා. මේ මෙතන අපිට මේක සවි කරලා පිහි රඳව ගන්න පුළුවන්. ඉතින් මේ කිචන් වෙයාර් සෙට් එක පෙන්නපු රෝස පාට කිචන් වෙයාර් සෙට් එකට වඩා ටිකක් ලොකු කිචන් වෙයාර් සෙට් එකක්. ඉතින් මේකටත් ඒ වගේම අයිටම් 19ක් එනවා. මෙන්න මේ වගේ නයිෆ් සෙට් එකකුයි ඊට වඩා ටිකක් ලොකු ස්පූන් සෙට් එකකුයි ඒ වගේම ඊට වඩා ටිකක් ලොකු කටින් බෝඩ් එකක් එනවා. ඉතින් මේකෙත් ඒ අයිටම් ටිකම තමයි එන්නේ. ටිකක් අර ස්පූන් වලට වඩා මේකේ ටිකක් ලොකු ස්පූන් තමයි එන්නේ. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 5750යි. ඉතින් අපි ළඟ දැනට මේ කලර් එකෙන් තමයි මේ ස්පූන් සෙට් එක ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපේ ස්ටොක් එකට ආව තවත් අයිටම් එකක් තමයි මේ හැන්ගින් ෆ්ලවර් වාස් එක. ඉතින් මේක මෙටල් වලින් තමයි හදලා තියෙන්නේ. මෙන්න මේ විදිහට වැටක සවි කරලා අපිට ෆ්ලවර් වාස් තියාගන්න පුළුවන් මේකේ ලස්සනට. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 850යි. මේ විදිහට ඔයාලට ලස්සනට මල් පෝච්චිය තියාගන්න පුළුවන් මේක ඇතුලෙන්. ඉතින් මේක සිලිකන් පෝටබල් ඉලෙක්ට්‍රික් කෙටල් එකක්. මේක මේ විදිහට දිග ඇරලා අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. මේක සිලිකන් වලින් තමයි හදලා තියෙන්නේ. මේක අපිට ට්‍රැවල් කරද්දි පහසුවෙන් අරන් යන්න පුළුවන්. මේකේ මිල වෙන්නේ රුපියල් 1900යි. මේ තියෙන්නේ දෝස තවා එකක්. මේක 3 layer non stick coating එකක් තියෙනවා. මේකේ ඔයාලට දෝසේ ඒ වගේම චපාති, රොටි, පරාට වගේ දේවලුත් හදාගන්න පුළුවන්. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 2500යි. මේකේ හොඳ ක්වොලිටි නොන් ස්ටික් පෑන් එකක්. මේක ටොයිලට් සීට් කවර් එකක්. මේක බෑග් එකේ දාගෙන යන්න පුළුවන්, පර්ස් එකේ දාගෙන යන්න පුළුවන් විදිහට පුංචි පැක් එකක් විදිහට තමයි මේක එන්නේ. මේකේ ටොයිලට් සීට් කවර් 10ක් තියෙනවා. මේ 10න් වෙන්නේ රුපියල් 275යි. ඉතින් මේක මෙන්න මේ විදිහට ටොයිලට් එකට එලලා ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් පුංචි බබාලා මේ දවස්වල ඉල්ලන අයිටම් එකක් තමයි මේ බනි. මෙන්න මේ විදිහට කැරට් අලයක් විදිහට තමයි මේක එන්නේ. මේකේ ෂිපර් එක ඕපන් කරාට පස්සේ මෙන්න මේ විදිහට ලොකු කන්ද එකක් විදිහට තමයි මේක පේන්නේ. ඉතින් ඔයාලගේ බබාලටත් මේක අරන් දෙන්න අවශ්‍ය නම් අපිට WhatsApp message එකක් දාන්න. මේකේ මිල වෙන්නේ රුපියල් 2200යි. ඉතින් පුංචි බබාලා මේ දවස්වල වෙන තවත් අයිටම් එකක් තමයි මේ බ්‍රීතිං ටෙඩි බෙයා. මේකට අපි බැටරි දැම්මට පස්සේ මෙන්න මේ විදිහට බෙයා හුස්ම ගන්නවා පෙන්නනවා. මේ වගේ ලයිට් එකක් පත්තු වෙනවා. ඒ වගේම මියුසික් එකකුත් ඇහෙනවා. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 2200යි. ඉතින් ඔයාලගේ බබාලටත් අවශ්‍ය නම් පහත නම්බර් එකට WhatsApp message එකක් දාන්න. ඉතින් ඔයාලටත් මේ අයිටම් අවශ්‍ය නම් පහත නම්බර් එකට WhatsApp message එකක් දාන්න. කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම් තියෙනවා. ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා..